CKC Dog Show 2025. මේ ඉන්නේ ලංකාවේ ඉන්න හොඳම රොට්වයිලර් අමුන්. රන්දික අයියා තමයි හිමිකරු. රන්දික අයියා මොකද හිතෙන්නේ? චංචල මෙහෙමයි. ලංකාවේ වැඩිම ෂෝ ගානක් හිමි කරපු රොට්වයිලර් අවස්ථා 10ක හොඳම රොට්වයිලර් වුණා. අදත් ඒ වගේම CKC show එකේ 127 ඒකෙත් බෙස්ට් රොට්වයිලර් වුණා. බෙහෙවින්ම ස්තුතියි. මොකද ඔයාලගේ ෆුඩ් එක ආවහම මම මුල්ම කස්ටමර් කෙනෙක් මං හිතන්නේ. අපිට හොඳටම මතකයි. මොකද මහනුවරත් වින් කරේ මෙයා තමයි. මහනුවරදී කිව්ව කතාව අපි ආයෙ මතක් කරමු. ඒ කියන්නේ මෙහෙම අපි ෂෝ කරන කට්ටිය විදියට මේන්ටෙනන්ස් වලට ඇත්තටම චංචල හරි පහසුයි. ඒ කියන්නේ අපි කාර්යබහුල ලයිෆ් එකක් එක්ක හොබි එකක් නේ. හොබි එකක් විදියට මේ සත්තු හදද්දී අර හොඳ ෆුඩ් එකක් තියෙද්දි ගොඩක් මහන්සි වෙන්න ඕනේ නෑ. ෆුඩ් එකේ නියමිත මාත්‍රාව දීලා සතාගේ මේන්ටෙනන්ස් හරිම ලේසි. ඉතින් ඒ විදියට කරගෙන යනවා. ඉතින් ඒකෙන් විශාල පහසුවක් නැත්නම් අපි මෙයාලට කෑම හදලා ඒ කියන්නේ හරි ෆුඩ් එකක් නැති වුණාම හරිම අපහසුයි. ඉතින් ඒකෙන් ලොකු සහායක් ලැබුණා. ඔයාලටත් ගොඩක් ස්තුතියි CKC ආයතනයත් එක්ක එකතු වෙලා මේ ලබා දුන්න සහයෝගයට. මොකද අපි වගේ කට්ටියට ලොකු හයියක් ඇත්තටම. මොකද ඒ කියන්නේ අපි ගොඩක් කල් සත්තු හදලා මේ වගේ වෙලාවට තමයි අපිට අපේ ඉන්න සතෙක්ගේ පර්ෆෝමන්ස් පෙන්වන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක චංචල ඔයාටත් මිස්ටර් හිරාන් නානායක්කාර ඩයිමැක් ටීම් එකටම CKC ආයතනයට තවත් ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරනවා මේ වගේ දේවල් කරන්න. හොඳයි. බෙහෙවින්ම ස්තුතියි සියලුම දෙනාට. හොඳයි. සුබ පැතුම්. මේ නම් ඊළඟ ඩොග් ෂෝ එකෙත් අපි බලමු කොහොමද මේ අමුන්ගේ වැඩ කියලා. අනිවාර්යයෙන්. Thunderhouse Group.